හෙලෝ හෙලෝ කාටද ඕනේ ලස්සන මල් පිරුණු මෙන්න මේ වගේ ස්වීට් ඩ්‍රීම් බුෂ් එකකුත් එක්ක ප්ලාන්ට් 10ක් තියෙනවා. වර්ග පහකින් තමා ප්ලාන්ට් 10ක් තියෙන්නේ. ඉතින් ඔන්න මෙන්න මේ ලස්සනම ස්වීට් ඩ්‍රීම් බුෂ් එකක්. ඒකේ තියෙනවා මල් හතක්. මල් හතක් එක්ක ලස්සනම ස්වීට් ඩ්‍රීම් බුෂ් එක වගේම චිරානෝ තියෙනවා මල් ගොඩක් එක්ක. හැම එකේම මල් දෙකට වැඩියෙන් තියෙනවා. රේන්බෝ එකේ විතරක් තනි මල ගානේ තියෙන එකක් නම් අඩියකට වඩා උසයි, අනික අඩියක් ආසන්න වගේ තියෙනවා. අනිත් ඒවා නම් ඔක්කොම අඩියක් වගේ උස මල් පිරිච්ච ගස් තමයි තියෙන්නේ. රොයල් පින්ක් ගස් දෙකයි, ස්වීට් ඩ්‍රීම් බුෂ් එකයි, තව මදර් ප්ලාන්ට් එකයි, චිරානෝ ප්ලාන්ට් දෙකයි, රේන්බෝ ප්ලාන්ට් දෙකයි, පෙලිසිටා ප්ලාන්ට් දෙකයි. ඉතින් මේ ඔක්කොම ප්ලාන්ට් 10ක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ 10ම ගන්න පුළුවන් 12,500කට ලස්සනම මෙන්න මේ ස්වීට් ඩ්‍රීම් බුෂ් එකත් එක්ක. ඉතින් වටිනවා කියලා හිතනවා නම් ඔන්න මේ පැකේජ් එක ඔයාටම ගන්න පුළුවන්. ඉක්මනින් WhatsApp message එකක් දාන්නකෝ මෙච්චර ලස්සනම ගස් සෙට් එක. මේ පැකේජ් එකට කූරියර් ෆ්‍රී. ඔයගොල්ලන්ට කූරියර් ගාස්තුවක් නැතුව 12,500න් මෙන්න මේ පැකේජ් එක ගන්න ආස කෙනෙක් ඉන්නවා නම් මල් පිරිච්ච ලස්සන යායක් හදාගන්න ආස ඔයාට මේ ඔක්කොම 12,500ට ගත්ත හැකි කූරියර් ගාස්තු නැතුව. ඔන්න ලස්සන පැකේජ් එකෙන් පස්සේ ඔන්න ස්වීට් ඩ්‍රීම් හරි ලස්සනට හදාගන්න ආස ඔයාට. ඉතින් තනි මල, මල් තුන, මල් හතර වගේ තියෙන, මල් හතර වගේ තියෙන ඒවා දෙක තුනක්ම තියෙනවා, මල් දෙක තුන තියෙන ඒවා. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් හයක් තියෙන ස්වීට් ඩ්‍රීම් වලට ආස. ඉතින් මෙන්න මේ වගේ බුෂ් එකක් හදාගන්න ආස ඔයාට මාරම ලස්සනයි නේද? ඉතින් ඔන්න මේ ප්ලාන්ට් හයම ඔයාට ගන්න පුළුවන් 6000කට. කැමති නම් ඔන්න WhatsApp message එකක් දාන්න 6000ට මේ ප්ලාන්ට් හය ගන්න කැමති ඔයාට ඉක්මනින් මේ එක් අයෙකුට විතරක් ලබා දෙන්න පුළුවන් පැකේජ් එක ඉක්මනින් මැසේජ් එකක් දාන්න.